පුතාල හැමෝම ආයුබෝවන් කියලා පිළිගන්නවා ICT School Hub අපේ YouTube channel එකට. හරි ඉතින් මේ YouTube channel එක ගැන කියනවා නම් ගොඩක් දෙනෙක්ගේ ඉල්ලීම මත තමයි අපි මේ YouTube channel එක create කරන්නේ. හරි මේ යන COVID-19 pandemic එකත් එක්ක ඉතින් ඔයාලා හැමෝම ගෙදර ඉඳන් තමයි online තාක්ෂණය හරහා අධ්‍යාපනය ලබන්නේ. ඉතින් online තාක්ෂණය හරහා ඉගෙන ගන්න ඔයාලට මේ YouTube channel එක හරහා ලොකු දැනුම සම්භාරයක් එකතු කරගන්න පුළුවන් වෙයි කියලා අපි හිතනවා. ඔයාලට ලොකු පිටිවහලක් වෙයි කියලා හිතනවා අපේ මේ ICT School Hub YouTube channel එක. හරි. මුලින්ම අපි බලමු ඔයාලට මේ ICT School Hub අපේ YouTube channel එක හරහා මොන වගේ දේවල්ද ඉගෙන ගන්න ලැබෙන්නේ කියලා. හරි. මුලින්ම ඔයාලට පුළුවන් O level ICT සම්පූර්ණ සිලබස් එකම මේ channel එක හරහා ඉගෙන ගන්න. ඒ කියන්නේ 6 7 8 9 10 11 ශ්‍රේණි වල සම්පූර්ණ සිලබස් එක අපි මේ YouTube channel එක හරහා ආවරණය කරන්න බලාපොරොත්තු වෙනවා. ඒ වගේමයි A level ICT කරන දූල පුතාලා වෙනුවෙන් එයාට වෙනම විශේෂ වෙච්ච සිලබස් එකකට අපි වෙනම YouTube video series එකක් ගේනවා. ඉතින් එයාටත් පුළුවන් ඒ series එකත් එක්ක එකතු වෙලා ඒගොල්ලන්ගේ දැනුම වැඩි දියුණු කරගන්න. ඉතින් මේ හැම දෙයක්ම ඉවර වුණාට පස්සේ අපි කරනවා past paper discussion series එකක්. ඉතින් මේකත් එක්ක එකතු වෙලා ඔයාලට පුළුවන් ඔයාලා ඉගෙන ගත්ත දේවල් නැවත පුනරීක්ෂණය කරලා බලා ගන්න මොන වගේ තත්ත්වයකද ඔයා ඉන්නේ කියලා ඔයාටම දැනගන්න. හරි. ඉතින් අපි මේ ඉන්නේ තාක්ෂණික ලෝකයක. ඉතින් මේ තාක්ෂණික ලෝකෙට දවසින් දවස අලුත් දේවල් නිර්මාණය කරන ජාල සංඛ්‍යාවක් දවසින් දවස එළියට එනවා. ඉතින් ICT ඉගෙන ගන්න දුවල පුතාලා වශයෙන් ඔයාලා අනිවාර්යෙන් මේ ටෙක්නොලොජිස් ගැන දැනුමක් ලබාගෙන තියෙන්න ඕන. ඉතින් අන්න ඒ නිසා ඒ වෙනුවෙන් වෙනම සීරීස් එකක් අපි ගේනවා අලුත් තාක්ෂණයන් ගැන ඔයාලට ඉගෙන ගන්න පුළුවන් වෙන විදියට. ඒ වගේමයි ඊළඟට කම්පියුටර් එකක් පාවිච්චි කරද්දී මොනවද තියෙන ලේසි ක්‍රම සරලවම කියනවා නම් මොනවද තියෙන ටිප්ස් ට්‍රික්ස් ඔන්න ඔය වගේ දේවල් ගැන තවත් සීරීස් එකක් කියනවා. ඉතින් ඔය ආදී වශයෙන් ඉදිරියේදී තව සීරීස් අපි එකතු කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ඔන්න ඔය වගේ දේවල් ඔයාලට ඉතාමත් සරලව A to Z ඉගෙන ගන්න අපේ මේ ICT School Hub YouTube channel එක හරහා ඔයාලට උන්න අවස්ථාව ලැබිලා තියෙනවා. හරි. ඉතින් අද මේ වීඩියෝ එකෙන් මම බලාපොරොත්තු වෙන්නේ මේ දේවල් ගැන කියන්න විතරක් නෙමෙයි. අද මම බලාපොරොත්තු වෙන්නේ 5න් 6ට යන පුංචි දූල පුතාලා වෙන්නේ තමයි මේ වීඩියෝ එක කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් 5න් 6ට ඔයාලා ගියාට පස්සේ ඔයාලට තෝරගන්න පුළුවන් ICT විෂය. ඔයාලට ඉගෙන ගන්න පුළුවන් ICT විෂය. ඉතින් මෙන්න මේ ICT විෂය ඇතුලේ මොනවද අපිට 6 වසරේදී ඉගෙන ගන්න තියෙන්නේ කියන එක ගැන තමයි අද දවසේදී අපි කතා කරන්නේ. ඒ කියන්නේ ඔයාලට 6 වසරේදී ඉගෙන ගන්න තියෙන සිලබස් එක ගැන තමයි අද මේ වීඩියෝ එකෙන් අපි කතා කරන්නේ. හරි. ඊට කලින් පුංචි මතක් කිරීමක් කරනවා ඔයාලට. ඉදිරියේදී අපි අප්ලෝඩ් කරන මොකක් හරි වීඩියෝ එකක් ගැන ඔයාලට දැනගන්න අවශ්‍ය නම් ඔයාලට පුළුවන් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා ඊට එහා පැත්තෙන් තියෙන bell icon එක click කරලා අපි වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට දැනගන්න හැකියාවක් තියෙනවා. හරි. එහෙනම් අපි වැඩි කතා නැතුව යන් අද වීඩියෝ එකට. හරි. ඉතින් ඔයාලගේ සිලබස් එක ඔන්න ඔය විදිහට තමයි පෙළ ගැස්සිලා තියෙන්නේ. පළවෙනි පාඩම විදියට ඔයාලට ඉගෙන ගන්න තියෙනවා පරිගණකයේ වැදගත්කම. ඊට පස්සේ දෙවෙනි පාඩම තමයි පරිගණක විද්‍යාගාරය කොහොමද අපි ආරක්ෂිතව භාවිතා කරන්නේ කියන එක. ඊළඟට තියෙනවා මෙහෙයුම් පද්ධතිය හා ගොනු හැසිරවීම කියලා පාඩමක්. අපි බලමු මේ එකිනෙකට මේ ඇතුළේදී අපිට මොනවද ඉගෙන ගන්න තියෙන්නේ කියලා. ඊට පස්සේ ආයි ඔයාලට තියෙනවා හතරවෙනි පාඩම විදියට යෙදුම් මෘදුකාංග භාවිතය සඳහා මූසිකය හා යතුරු පුවරුව කොහොමද යොදාගන්නේ කියලා. ඊට පස්සේ ඇල්ගොරිතම් සහ ගැලීම් සටහන් කියලා තියෙනවා ඊළඟ පාඩම. ඊට පස්සේ අවසාන වශයෙන් ඔයාලට ඉගෙන ගන්න තියෙන්නේ තොරතුරු රැස් කිරීම හා sannivedana සඳහා කොහොමද අන්තර්ජාලය එහෙමත් නැත්නම් ඉන්ටර්නෙට් එක භාවිතා කරන්නේ කොහොමද කියලා.
හරි. අපි බලමු පළවෙනි පාඩම ඇතුළේදී අපිට මොනවද ඉගෙන ගන්න හම්බෙන්නේ කියලා. හරි. ඔන්න මුලින්ම අපි ඉගෙන ගන්න ඕන පරිගණකයේ වැදගත්කම. ඉතින් ඔයාලා මුලින්ම ඉගෙන ගන්න ඕන පරිගණකයක් කියන්නේ මොකක්ද කියන එක. මුලින්ම අපි ඉගෙන ගන්නවා පරිගණකයක් කියන්නේ මොකක්ද කියලා. ඊට පස්සේ පරිගණකයකින් කෙරෙන මූලික කාර්යයන් මොනවද කියලා අපි මේ පාඩම තුළදී ඉගෙන ගන්නවා. ඊට පස්සේ පරිගණකයේ ලාක්ෂණික ගුණාංග මොනවද කියලා අපි පළවෙනි පාඩම ඇතුළත ඉගෙන ගන්නවා. ඉතින් ඔයාලා දන්නවා ලාක්ෂණික ගුණාංග එහෙම නැත්නම් අපි මේවට කියනවා පරිගණකයේ ලක්ෂණ කියලා. ඉතින් ඔන්න ඔය දේවල් ගැන අපි ඉගෙන ගන්නවා. ඊට පස්සේ අපි ඉගෙන ගන්නවා මොනවද මේ නිහිත පරිගණක කියන්නේ සහ නිහිත පරිගණක සහිත උපාංග මොනවද කියලා. ඉතින් මේ වචන කියපු ගමන් ඔයාලා බය වෙන්න එපා. අපි මේ දේවල් ඉදිරි පාඩම් වලදී ඉතාමත් සරලව ඉගෙන ගන්නවා. ඒ නිසා ඒ දේවල් වලට චුට්ටක්වත් බය වෙන්න එපා. අපි මේවා ඉතාමත් සරලව ඉගෙන ගමු ඉදිරියේදී. හරි. ඊළඟට අපි ඉගෙන ගන්න ඕන පරිගණකයේ සංරචක මොනවද කියලා. ඒ කියන්නේ මොනවද? පරිගණකයේ සංරචක. එහෙම නැත්නම් පරිගණකයේ කොටස් ගැන අපි ඉගෙන ගන්නවා. ඉතින් මෙන්න මේ කොටස් උනත් අපි ඉගෙන ගත්තට පස්සේ ඔයාලට ඉගෙන ගන්න පුළුවන් ආයේ මේවා නැවත කොටස් වලට වෙන් කරන්න පුළුවන්. ඉතින් ඒවත් අපි ඉගෙන ගන්නවා මේ කොටසේදී. ඊට පස්සේ මෘදුකාංගවල අවශ්‍යතාව කියලා කොටසක් අපි ඉගෙන ගන්නවා. ඔයාලා මේ මෘදුකාංග කිව්වට දන්නේ නැතුව ඇති. හැබැයි සොෆ්ට්වෙයාර් එකක් කියලා කිව්වම ඔයාලා දන්නවා මේ මොකක් ගැනද අපි කතා කරන්නේ කියලා. ඊට පස්සේ අවසාන වශයෙන් අපිට පළවෙනි පාඩමේදී ඉගෙන ගන්න තියෙනවා පරිගණක පද්ධති විවිධ ශ්‍රේෂ්ඨ තුල යොදාගෙන ඇති ආකාරය ගැන ඉගෙන ගන්න. ඉතින් මේ කොටසේදී ඔයාලට ඉගෙන ගන්න පුළුවන් පරිගණක කොහොමද පාසල තුල භාවිතා වෙන්නේ. වෛද්‍ය ශාස්ත්‍රයේ කොහොමද මේ පරිගණක භාවිතා වෙන්නේ. ඉතින් ඔන්න ඔය ආදී වශයෙන් ඔයාලට පුළුවන් මෙන්න මේ පාඩමේදී පරිගණක සම්බන්ධ මූලික කරුණු කාරණා ටික ඉගෙන ගන්න. ඉතින් මේ පාඩම ඉවර වෙද්දී ඔයාලට අනිවාර්යෙන් අවබෝධයක් තියෙනවා පරිගණකයක් කියන්නේ මොකක්ද, මේකේ මොන වගේ දේවල්ද වෙන්නේ, ඊට පස්සේ පරිගණකයක් තියෙන්න ඕන කොටස් මොනවද, ඊට පස්සේ මෙන්න මේ පරිගණක එක් ශ්‍රේෂ්ඨවල කොහොමද භාවිතා වෙන්නේ, ඔන්න ඔය දේවල් ගැන ඔයාලට අනිවාර්යෙන් අවබෝධයක් ලැබෙනවා මෙන්න මේ පළවෙනි පාඩම අවසන් කරාට පස්සේ. හරි. අපි දැන් යන් දෙවෙනි පාඩමේ මොනවද තියෙන්නේ කියලා බලන්න. හරි. අපේ දෙවෙනි පාඩම තමයි පරිගණක විද්‍යාගාරය කොහොමද ආරක්ෂිතව භාවිතා කරන්නේ කියන එක ගැන ඉගෙන ගන්න එක. හරි. ඉතින් මෙන්න මේ පාඩම යටතේදී අපිට මෙන්න මේ දේවල් තමයි ඉගෙන ගන්න තියෙන්නේ. මුලින්ම අපි අඳුර ගන්න ඕන පරිගණක විද්‍යාගාරයක් කියන්නේ මොකක්ද? ඉතින් මෙන්න මේ පරිගණක විද්‍යාගාරය ඇතුලේ තියෙන්නේ මොන වගේ උපාංගද උපකරණද කියන එක ගැන අපි මුලින්ම දැනගෙන ඉන්න ඕන. හරි. ඊට පස්සේ අපිට ඊළඟට ඉගෙන ගන්න තියෙනවා මෙන්න මේ පරිගණක විද්‍යාගාරය කොහොමද නිවැරදිව පරිහරණය කරන්නේ කියලා. ඉතින් මෙතෙන්දී අපි පරිගණක භාවිතා කරද්දී උපාංග ආරක්ෂාව සහ අපේ ආරක්ෂාව කියන කොටස් දෙක යටතේ ඉගෙන ගන්නවා කොහොමද අපි මේ පරිගණක විද්‍යාගාරයක් නිවැරදිව පරිහරණය කරන්නේ කියලා මොන ඔය කොටස් දෙක යටතේ. ඊට පස්සේ අපි ඉගෙන ගන්නවා පරිගණකයක් කොහොමද නිවැරදිව ක්‍රියාත්මක කරන්නේ කියන එක. ඒ කියන්නේ ඔන් කරන්න ඕෆ් කරන්න ඔය ආදී වශයෙන් කොහොමද පරිගණකයක් නිවැරදිව අපි ක්‍රියාත්මක කරගන්නේ කියන එක. ඊට පස්සේ අපි ඉගෙන ගන්නවා පරිගණක ආචාර ධර්ම ගැන. ඉතින් මේවා ඉතාමත් සරලව අපි ඉදිරියේදී කතා කරනවා. අපි මේ අද කතා කරන්නේ මේ එක් පාඩම් යටතේ අපිට මොන වගේ දේවල්ද ඉගෙන ගන්න ලැබෙන්නේ කියන එක ගැන. ඊට පස්සේ අපි කතා කරනවා පරිගණකයේ භාවිතයේදී නිවැරදි ඉරියව් අනුගමනය කරන්නේ කොහොමද කියන එක ගැන. ඉතින් මෙන්න මේ විදිහට අපි පරිගණකයක් පාවිච්චි කරද්දී නිවැරදි ඉරියව් අනුගමනය කරේ නැති වුණොත් යම් රෝගවලට අපි ගොදුරු වෙන්න පුළුවන්. ඉතින් ඕකට අපි කියනවා තාක්ෂණික රෝග කියලා. ඉතින් ඕවා ගැන අපි මේ පාඩමේදී කතා කරමු. ඊළඟට අපි ඉගෙන ගන්නවා ඉලෙක්ට්‍රොනික අපද්‍රව්‍ය ආරක්ෂිතව බැහැර කරමු කියන මාතෘකාව ගැන. ඉතින් මේ යටතේ ඔයාලට ඉලෙක්ට්‍රොනික අපද්‍රව්‍ය කියන්නේ මොනවද? මේවා බැහැර කරන්නේ කොහොමද නිවැරදිව? මේවට එක් සංකල්ප තියෙනවා 3Rs
concept එක ඔය ආදි වශයෙන් එක එක දේවල් අපිට මෙන්න මේ කොටස යටතේ ඉගෙන ගන්න තියෙනවා. ඊට පස්සේ අවසාන වශයෙන් අපි කතා කරනවා පරිගණකයේ ආරක්ෂාව සඳහා මුරපද භාවිතා කරන්නේ කොහොමද කියන එක ගැන. ඉතින් මුරපද කිව්වහම ඔයාලා දන්නවා සරලවම කියනවා නම් පාස්වර්ඩ් කොහොමද අපි පරිගණකයේ ආරක්ෂාව සඳහා යොදාගන්නේ කියන එක ගැන තමයි මේ කොටසෙදි කතා කරන්නේ. ඉතින් ඔන්න ওই විදිහට තමයි පරිගණක විද්‍යාගාරය අපි ආරක්ෂිතව භාවිතා කිරීම කියන පාඩමේ යටතේ තියෙන කරුණු ටික පෙළ ගැස්විලා තියෙනවා. හරි. අපි යන් ඊළඟ පාඩමට. හරි පුතේ. ඔයාලගේ තුන්වෙනි පාඩම ඔන්න ඔය විදිහට තමයි පෙළ ගැස්විලා තියෙන්නේ. තුන්වෙනි පාඩමේ අපි කතා කරන්නේ මෙහෙයුම් පද්ධතිය හා ගොනු හැසිරවීම කියන මාතෘකාව සම්බන්ධයෙන්. ඉතින් ඔන්න ඔය තුන්වෙනි පාඩමේදී අපිට ඉගෙන ගන්න තියෙනවා මොකද්ද මේ මෙහෙයුම් පද්ධතියක් කියලා කියන්නේ කියලා. ඉතින් මේ යටතේදී අපි මෙහෙයුම් පද්ධතියක් කියන්නේ මොකක්ද? ඇයි අපිට මෙහෙයුම් පද්ධතියක් අවශ්‍ය වෙන්නේ? ඔය ආදී වශයෙන් ඔන්න ඔය කියන කාරණා සම්බන්ධව අපි කතා කරනවා. ඊට පස්සේ අපි ඊළඟට කතා කරනවා මෙන්න මේ පරිශීලක අතුරු මුහුණත ගැන. ඉතින් මෙන්න මේ වචන ඔයාලා අහද්දී ඔයාලට ටිකක් බැලෑරුම් වෙන්න පුළුවන්. ඒ වුණාට මේවා අපි ඉදිරියේදී කරද්දී ඔයාලට තේරෙයි මේව කොච්චර සරල දේවල්ද කියන එක. ඊට පස්සේ අපි ඉගෙන ගන්නවා ගොනුවක් කියන්නේ මොකක්ද? ගොනුව කිව්වට ඔයාලා දන්නේ ෆයිල් එකක් කියන්නේ මොකක්ද කියලා අහුවොත් ඔන්න ඔයාලට තේරෙනවා ෆයිල් එකක් කියන්නේ මෙන්න මේකයි කියලා. ඉතින් අපි එතෙන්දී ඉගෙන ගන්නවා ෆයිල් එකක් කියන්නේ මොකක්ද කියලා. හරි. ඊට පස්සේ අපි ඉගෙන ගන්නවා ඊළඟට ගොනුව කියන එක අපි ඉගෙන ගන්නවා. ඊට පස්සේ අපි ඉගෙන ගන්නවා වැඩ කවුළුව හඳුනා ගනිමු කියන මාතෘකාව සම්බන්ධව. ඊට පස්සේ අපි ගොනු බහලුම කියන එක ගැන ඉගෙන ගන්නවා. ඔයාලා ගොනු බහලුම කියලා කිව්වට දන්නේ නැහැ. ගොනු බහලුම කියන්නේ ෆෝල්ඩර් එකට. ෆයිල් ගැන ඉගෙන ගත්තා අපි මුලින්. ඊට පස්සේ අපි ඉගෙන ගන්නවා ගොනු බහලුම ගැන. ඒ කියන්නේ ෆෝල්ඩර් එක ගැන. ඊට පස්සේ ඒත් එක්කම අපි මේ පාඩමේදී කතා කරනවා කොහොමද අපි ෆයිල් එකක් නිර්මාණය කරගන්නේ? ෆයිල් එකක් එඩිට් කරගන්නේ, ෆයිල් එකක් සේව් කරගන්නේ. ඔය ආදී දේවල් සම්බන්ධවත් අපි මෙන්න මේ තුන්වෙනි පාඩම ඇතුළේදී කතා කරනවා. හරි. අපි යන් ඊළඟ පාඩමට. හරි පුතේ. අපේ හතරවෙනි පාඩම තමයි යෙදුම් මෘදුකාංග භාවිතය සඳහා මූසිකය හා යතුරු පුවරුව කොහොමද යොදාගන්නේ කියන එක ගැන ඉගෙන ගන්න එක. ඉතින් අපේ පාඩම මෙන්න මේ විදිහට තමයි පෙළ ගැස්විලා තියෙන්නේ. මුලින්ම අපිට ඉගෙන ගන්න සිද්ධ වෙනවා යෙදුම් මෘදුකාංග ගැන. ඉතින් මෙතෙන්දී අපි ඉගෙන ගන්නවා ඇයි අපිට යෙදුම් මෘදුකාංග වැදගත් වෙන්නේ සහ යෙදුම් මෘදුකාංග කියන්නේ මොනවද කියලා. අපි මේවට කියනවා ඇප්ලිකේෂන් සොෆ්ට්වෙයාර්ස් කියලා. හරි. ඊළඟට අපි ඉගෙන ගන්නවා යෙදුම් මෘදුකාංග වර්ග ගැන. ඊට පස්සේ අපි ආයෙ ඉගෙන ගන්නවා පරිගණකයෙන් සිදු කරගත හැකි කාර්යයන් මොනවද කියලා. ඉතින් දැන් උනත් ඔයාලගෙන් අහුවොත් කම්පියුටර් එකකින් මොන වගේ දේවල්ද කරගන්න පුළුවන් කියලා. ඔයාලා ගොඩක් දේවල් කියයි. ඉතින් ඔන්න ඔය දේවල් ගැන අපි කතා කරනවා මේ කොටසේදී. ඊට පස්සේ යෙදුම් මෘදුකාංග භාවිතය සඳහා අවශ්‍ය මූලික මෙවලම් මොනවද කියන එක ගැන කතා කරනවා. ඉතින් ඒ යටතේත් අපි ප්‍රධාන වශයෙන් කතා කරනවා මූසිකය භාවිතය සහ යතුරු පුවරුව භාවිතා කරන්නේ කොහොමද කියන එක ගැන. ඉතින් ඔයාලා දන්නවා මේ කියන්නේ මවුස් එක සහ කීබෝඩ් එක කියන දෙක. ඉතින් මේවා කොහොමද අපි නිවැරදිව භාවිතා කරන්නේ කියන එක තමයි මේ කොටස්වලදී අපි ඉගෙන ගන්නේ. ඊට පස්සේ අවසාන වශයෙන් අපි මේ පාඩමේ ඉගෙන ගන්නවා යෙදුම් මෘදුකාංග කොහොමද භාවිතා කරන්නේ කියන එක ගැන. ඉතින් මේ යටතේ අපි ගොඩක් යෙදුම් මෘදුකාංග ගැන කතා කරනවා. අපි ඒවා බලමු අපේ පාඩමේදී. හරි. අපි යමු පුතේ ඊළඟ පාඩමට. හරි පුතේ. මේ තියෙන්නේ අපේ 5 වෙනි පාඩම. ඉතින් මේ පාඩම තමයි ඇල්ගොරිතම සහ ගැලීම් සටහන් කියලා කියන්නේ. ඉතින් මෙන්න මේ වචන ඇහුවට බය වෙන්න එපා. මේවා අපි ඉතාමත් සරලව ඉදිරියේදී ඉගෙන ගන්නවා අපේ YouTube channel එක හරහා. ඒ නිසා ওই වචන අහපු ගමන් බය වෙන්න එපා. ඉතාමත් ලේසි දේවල් තමයි අපිට ඉගෙන ගන්න තියෙන්නේ. හරි. ඉතින් මේ පාඩම යටතේදී අපි මුලින්ම ඉගෙන ගන්නවා ප්‍රායෝගික ගැටලු විසඳීමේ ක්‍රියාවලිය ගැන.
ඉතින් මේ ඉතාමත් සරලයි. ඔයාලට ඉතාමත් සරලව මම මේවා ඉදිරියේදී කියලා දෙන්නම්. ඊට පස්සේ අපි ඉගෙන ගන්නවා මෙන්න මේ ඇල්ගොරිතම් එකක් කියන්නේ මොකක්ද? ඒ වගේම මෙන්න මේ ප්‍රායෝගික ගැටලු විසඳන්න අපි කොහොමද ඇල්ගොරිතම් එකක් පාවිච්චි කරන්න කියන එක ගැන මෙතෙන්දී අපි කතා කරනවා. ඒ වගේමයි ඊළඟට අපි ඉගෙන ගන්නවා කොහොමද ඇල්ගොරිතම් එකක් ලියන්නේ කියන එක ගැන. ඉතින් මම ආයි කියනවා මේ වචන ඔයාලට වැඩි පුරුදු වචන නෙමෙයි. ඒ නිසා ඔයාලා මේවට චුට්ටක්වත් බය වෙන්න එපා. අපි මේවා සරලව ඉගෙන ගමු. ඒ වගේමයි ඊළඟට පාඩමේ අවසානයේදී අපි කතා කරනවා කොහොමද ගැලීම් සටහන් නිර්මාණය කරගන්නේ කියන එක ගැන. හරි. ඉතින් ඔන්න ඔය ටික තමයි අපි 5 වෙනි පාඩමේදී කතා කරන්නේ. හරි. ඉතින් අපි දැන් බලමු ඔයාලගේ අවසාන පාඩමේදී මොනවද ඔයාලට ඉගෙන ගන්න හම්බෙන්නේ කියලා. හරි පුතේ. මේ තියෙන්නේ අපේ අවසාන පාඩම. ඒ වගේම 6 වෙනි පාඩම තමයි මේ තියෙන්නේ. තොරතුරු රැස් කිරීම හා sannivedanaya සඳහා අන්තර්ජාලය භාවිතා කරන්නේ කොහොමද කියන එක ගැන තමයි මේ පාඩමේදී අපි ඉගෙන ගන්න. මුලින්ම අපිට තියෙනවා අන්තර්ජාලය කියන්නේ මොකක්ද කියලා හඳුනගන්න. ඔයාලට ඇහිලා ඇතිනේ ඔය ආච්චිල සීයලා එහෙම කියනවා අන්තර්ජංජාලය කියලා. ඉතින් අන්න ඒක ගැන ඉගෙන ගන්න තමයි අපි මෙතෙන්දී යන්නේ. ඊට පස්සේ කොහොමද අන්තර්ජාලයට අපි ප්‍රවේශ වෙන්නේ? කියන්නේ ඉන්ටර්නෙට් යන්නේ කොහොමද කියන එක තමයි අපි මෙතෙන්දී කතා කරන්නේ. ඊට පස්සේ අපි කතා කරනවා වෙබ් අතිරික්ෂුවක් කියන්නේ මොකක්ද කියලා. ඉතින් සරලවම කියනවා නම් මේ කියන්නේ වෙබ් බ්‍රවුසර් එකක් ගැන. හරි. ඉතින් වෙබ් බ්‍රවුසර් ගැන කතා කරනවා. ඊට පස්සේ අපි ඉගෙන ගන්නවා වෙබ් අඩවියකට ගිහිල්ලා කොහොමද අපිට අවශ්‍ය කරන තොරතුරු ලබා ගන්න කියන එක ගැන. ඒ වගේම අපි ඉගෙන ගන්නවා සෙවුම් යන්ත්‍ර භාවිතා කරන්නේ කොහොමද කියන එක ගැන. සෙවුම් යන්ත්‍ර කියන්නේ search engines. ඉතින් මේවා ඔයාලා දන්න කියන දේවල් අපි 6 වෙනි පාඩම කරද්දී මේ දේවල් ගැන ඉතාමත් සරලව ඉගෙන ගමු. ඒ වගේමයි අවසාන වශයෙන් අපි ඉගෙන ගන්නවා අන්තර්ජාල භාවිතයේදී කොහොමද සුරක්ෂිත වෙන්නේ කියලා. ඉතින් ඔන්න ඔය ටික තමයි පුතේ අපි 6 වසරේදී අවසාන පාඩමේදී ඉගෙන ගන්නේ. ඉතින් දැන් ඔයාලට පේනවා ඔන්න ඔය වගේ සිලබස් එකක් තමයි අපිට 6 වසරේදී ඉගෙන ගන්න තියෙන්නේ. ඉතින් මෙන්න මේ පාඩම් 6 ඉගෙන ගන්නවා කියලා කියන්නේ ඔයාලට තේරෙනවා ඔයාලට ලොකු දැනුමක් හම්බ වෙනවා කොහොමද මේ පරිගණක එක්ක සහ අන්තර්ජාලයත් එක්ක කොහොමද වැඩ කරන්නේ කියන දේවල් සම්බන්ධයෙන් ඔයාලට ලොකු දැනුමක් අවබෝධයක් මේ 6 වසරේ සිලබස් එක සම්පූර්ණයෙන් ආවරණය කරගත්තට පස්සේ ඔයාලට ලැබෙනවා. හරි පුතේ. ඉතින් අද මේ වීඩියෝ එකෙන් මම බලාපොරොත්තු වෙන්නේ 6 වසරේ ICT විෂය නිර්දේශය ඇතුළේදී ඔයාලට මොන වගේ දේවල්ද ඉගෙන ගන්න තියෙන්නේ කියන එක ගැන පොඩි අවබෝධයක් ලබා දෙන්න. ඉතින් මම හිතනවා ඔයාලට දැන් හොඳ අවබෝධයක් ඇති 6 වසරේ ICT වලදී අපි මොන වගේ දේවල් ගැනද ඉගෙන ගන්න කියන එක ගැන. හරි. එහෙනම් පුතේ මම අදට ගිහින් එන්නම් ඊළඟ සතියේ තවත් අලුත් වීඩියෝ එකකින් හමු වෙන බලාපොරොත්තු යන්න කලින් චූටි මතක් කිරීමක් කරනවා මම ඉදිරියේදී දාන වීඩියෝස් ඔයාලට බලන්න අවශ්‍ය නම් ඔයාලට පුළුවන් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක ක්ලික් කරලා ඒ වගේම ඊට එහා පැත්තේ තියෙන bell icon එකත් ක්ලික් කරලා මම වීඩියෝ එකක් දාපු ගමන් notification එකක් ඔයාලා ගාවට ගෙන්න ගන්න. හරි පුතේ. එහෙනම් අදට මම ගිහින් එන්නම්. ඔයාලා හැමෝටම සුබ දවසක්.